අයිබෝන් සුබර දවසක් වේවා කියලා සියලුම දෙනාට ප්‍රාර්ථනා කරනවා. අපි ලස්සනට ජීවත් වෙන කැමති. ඒ කියන්නේ ලස්සන පෙනුමක් තිබිය යුතුයි. ඒක නිසාම තමයි නිරෝගී පැහැපත් භාවය ලබා ගන්න අපි නිරන්තරයෙන්ම වෙහෙස මහන්සි වෙන්නේ. හැබැයි සමහර වෙලාවට ඔබේ ජීවිතයේ සමහර නිෂ්පාදන තෝරා ගැනීම නිසා ඒ දේවල් අවුල් වෙන්න පුළුවන්. හැබැයි නිවැරදි නිෂ්පාදන තුල ඔබගේ නිරෝගී පැහැපත් භාවය නිරන්තරයෙන්ම තබා ගැනීම හැකියාව තියෙන නිසා තමයි නයිව් හර්බ්ස් ගැන අද දවසේදී කතා බහ කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේ සම්බන්ධව කතා බහ කරන අපිත් එක්ක හැමදාමත් වගේම අද දවසේදී අත්වල් බැඳ ගන්නවා ජ්‍යෙෂ්ඨ රූපලාවන්‍ය ශිල්පිනී ජැකී අපොන්සෝ මහත්මිය. ප්‍රශ්න ගණනාවක් අපට යොමුලා දෙන පළවෙනි ප්‍රශ්නෙට ගියොත් හොඳයි කියලා අපිට හිතෙනවා. කුෂානි තමයි රන්දෙනිගම ඉඳලා අපට ප්‍රශ්න යොමු කරන්නේ. මම ගාන්නේ ඉංග්ලන්ඩ් ප්‍රොඩක්ට් එකක්. ගාන්නේ සන්බර්න් වලට. එය හරිම ක්වොලිටි. හොඳ ස්ටෑන්ඩඩ් එකක් තියෙන එකක්. දැන් මාස 7යි. තවම හැබැයි ප්‍රතිඵල නැහැ. ඉංග්ලන්ඩ් ප්‍රඩක්ට් එකක් කියලා ක්වලිටි කියලා එහෙම හිතන්න අමාරුයි. එන රට නෙමෙයි හිතන්න ඕනේ ප්‍රමිතිය ගැන. ප්‍රමිතිය කියලා ගන්නේ ජාතික ඖෂධ නියාමන අධිකාරියේ රෙජිස්ටර් වෙලා තියෙන්න ඕනේ. ඒක මොන රටෙන් ආවත් දැන් ඉංගලන්තෙන්, ඕස්ට්‍රේලියාවෙන්, ඇමරිකාවෙන් කියලා ගොඩාක් අය හරි ඒ සංවර්ධිත රටවල් වල නම් කියලා හරි ආසාවෙන් ක්‍රීම් ගන්නවා හොඳයි කියලා හිතලා. මතක තියාගන්න හයිඩ්‍රොක්විනෝන් ඒ වගේම රසදිය මේවා තහනම් වෙච්ච ඒවා යුරෝපීය රටවල් වල. ඉතින් එහෙ තහනම් වුණාම ඒවා ආසියාතික රටවල් වලට එනවා. අපේ මිනිස්සු ආසාවෙන් වැළඳ ගන්නවා. ඒවා ඇඟට අහිතකරයි, හමට අහිතකරයි, සෞඛ්‍යට අහිතකරයි කියලා හිතන්නේ නැහැ. ඉතින් ඒවත් එන්නේ ඔය හොඳ හොඳ රටවල් වලින් තමයි. ඉතින් ඒ හින්දා ඉංග්ලන්ඩ් ප්‍රොඩක්ට් එක පාවිච්චි කරනවා ඒක හොඳට ක්වොලිටි කියලා කියන්න බෑ. ක්වොලිටිය ගැන හිතන්න ඕනේ. ඒකේ ඒ ප්‍රොඩක්ට් එකේ ප්‍රමිතිය, ඒකේ උසස්කම හිතන්නේ රටින් නෙමෙයි. ඉතින් ඒක මාස 7ක් ගිහිලත් ඔබට ප්‍රතිඵල නැහැ කියන්නේ ඒක තමයි හේතුව. මොකද මාස 7ක් යන්නේ නැහැ ක්‍රීම් එකකින් ප්‍රතිඵල එන්න. හොඳ ක්‍රීම් එකක් නම් මාසෙන් දෙකෙන් ප්‍රතිඵල එන්න ඕනේ. අපිට රූපරාමු පෙළකුත් තියෙනවා. ඔයගලන්ට ඒක බලන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මොකද ඒකත් හොඳ ක්වොලිටි ක්‍රීම් එකක් ගෑවා කියලා මේ අපේ සලෝන් එකට එවපු පිච්චර්ස් වගේ. පිග්මන්ටේෂන් වලට ගාපු ක්‍රීම් එකක්, පිග්මන්ටේෂන් වලටම තියෙන ක්‍රීම් එකක්, ගාලා තියෙන කමුල් දෙක තියෙන පිග්මන්ටේෂන් යන්න. නමුත් කටවටේට මේ විදිහට රතු වෙලා පිට දාලා තියෙනවා. ඉතින් අය මට මේක එව්වේ මේක පෙන්නන්නම කියලා. මේක මම හිතන්නේ මීට කලින්ුත් අපි පෙන්නලා තියෙනවා මාධ්‍යේ. නමුත් මේ මෙවැනි දෙයක් වෙන්න බෑ. පිග්මන්ටේෂන් වලට ක්‍රීම් එකක් ගාලා ඒ පිග්මන්ටේෂන් එක හොඳටම හොඳ වෙනවා නම් මෙවැනි දෙයක් වෙන තැනකින් පිට දාන්න බෑ. පළවෙනි දේ තමයි පිග්මන්ටේෂන් වලට ක්‍රීම් නැහැ. එහෙම ක්‍රීම් ගන්න එපා. පිග්මන්ටේෂන් කියන්නේ සෛල ඇතුලේ තියෙන ඩැමේජ් එකක්. ඒ ඩැමේජ් කිව්වම මේ සෛල ඇතුලේ තියෙන මෙලනොසයිට් සෛල එකතු වෙලා හැදෙන ඒ පැල්ලම ඒක නිකන් ක්‍රීම් වලින් යවන්න බෑ. කැප්සියුල් වලින් යවන්න බෑ. ඒවට ප්‍රතිකාර කරන්න ඕනේ. ඉතින් ඒවට ගාලා ක්‍රීම් එකක් ඔහොම පිට දැම්ම කියන්නේ ඒ ගාපු ක්‍රීම් එකේ වයිට්නින් තිබිලා තියෙනවා. ඉතින් ගොඩක් ප්‍රවේසම් වෙන්න ඕගොල්ලන් භාවිතා කරද්දී අපිට දුරකථන ඇමතුමක් දෙන්න අපි උදව් කරන්න. මොන ක්‍රීම්ද ඔබට හොඳ කියලා කියන්න. දුරකථන අංකය මතක් කරමු. මේ දුරකථන අංකයෙන් තමයි ඔබ ඇමතුමක් ලබා ගත යුත්තේ 0777-02-103-0777-02-103-0796 කියන දුරකථන අංක ඔස්සේ. නිමේෂි රියන්සා කටුවාවල ඉඳලා අපට මේ ප්‍රශ්න යොමු කරන්නේ. වයිටින් ලෙස සඳහන් වූ ෆේස් වොෂ් එක පමණක් තිබෙන නිෂ්පාදන පෙළක ඇලවේරා ආලේපනයක් වැරදීමකින් අරගෙන ඇවිල්ලා තියෙනවා. මේක අනුකරණයක් පාවිච්චි කරලා ප්‍රශ්න ඇති වේද කියලා අහනවා. ඔව්, ඉතින් ඇලෝ ෆේස් වොෂ්, ඇලෝ ජෙල් වලට ගොඩාක් ඉල්ලුම තියෙනවා මේ කාර්යය. මොකද හරි ජනප්‍රියයි. බ්ලීචින් ආසාදන වලට තියෙන එකම විසඳුම අපි හැමදාමත් කියනවා නයිවර්බ්ස් එකේ තියෙන ඇලෝ ෆේස් වොෂ්, ඇලෝ ජෙල් සහ නයිව් රෝස් කියලා ඒ තුන එකට භාවිතා කරන්න ඕනේ. ඒ ඇලෝ ෆේස් වොෂ් කියලා කියනකොට ගොඩාක් ආයතන වලින් දැන් ඇලෝ ෆේස් වොෂ් නොයෙකුත් ආකාරවලින් එළියට දාලා තියෙනවා. නමුත් ඒවල වයිට්නින් අඩංගු වෙන්න පුළුවන්. දැන් ඔබම කියනවා ඒ රේන්ජ් එකේ එකක් වයිට්නින් අඩංගු නම් අනිත් ඒවලත් අඩංගු වෙන්න පුළුවන්. මොකද ඒ සැකේ එනවා. දැන් එක පෙළක එකක විතරක් වයිට්නින් තියෙනත් අනිත් ඒවා නැචරල් වෙන්නත් විදිහක් නැහැ. ඒකයි අපි නයිව් හර්බ්ස් පෙළ ගත්තම ඒවල එකකවත් රසායනික ද්‍රව්‍ය අඩංගු කරලා නැත්තේ. මම හිතන්නේ පහුගිය දවසක මේ 2017 සැප්තැම්බර් 10 වෙනිදා ලංකාදීපේ මම ඔයගලන්ට පෙන්නන්නම් ඒක අරන් බලන්න කියවන්න. පාරිභෝගික සේවා අධිකාරියේ ජ්‍යෙෂ්ඨ විමර්ශන නිලධාරී GR අතපතු මහතා දාලා තියෙන ආටිකල් එකක්. මේකේ තියෙනවා මේ මොලේට මොලේට සිදුවන හානි ගැන, මේ රසදිය වලින් සිදුවන හානි සියල්ලක්ම දාලා තියෙනවා. මම හිතන්නේ ඔක්කොම කියන්න වෙලා නැහැ. නමුත් ගර්භණී සමයේදී කලලයට සිදුවෙන්න පුළුවන් හානි ගැන, වකුගඩු වලට සිදුවෙන්න පුළුවන් හානි ගැන, ඇසීමේ හා පෙනීමේ දුර්වලතා, ඒ වගේ ගොඩාක් තියෙනවා දාලා මේක අරන් බලන්න. මේක කියවන්න. මේ වැනි දේවල් තමයි කියවන්න ඕනේ ඔගොල්ලෝ. මොකද මේකේ තියෙනවා රසදිය ග්‍රෑම් 30,000කටත් වැඩිය තියෙන අඩංගු ක්‍රීම් තියෙනවා කියලා ලංකාවේ.
ඒ නම් පිටින්ම තියෙනවා ඒ ක්‍රීම් වල නමුත් මේ වල සඳහන් වෙනවා ඉතින් ඒ අරගෙන කියවන්න ඕගලන්ට එතකොට තේනවා මේ ග්‍රෑම් එකක් තමයි දානවා නම් දාන්න පුළුවන් කියලා තියෙන්නේ ඒකත් නොදානවා නම් තමයි හොඳ නමුත් ග්‍රෑම් 1යි ග්‍රෑම් 30යි අතර ලොකු වෙනසක් තියෙනවා ඉතින් ඕගොල්ලෝ ගාන ක්‍රීම් එකෙත් ඒවා අඩංගු වෙන්න පුළුවන් අපිට දුරකථන එමතුමත් දුන්නොත් අපි උදව් කරන්න ඕගලන් ගානේ රසදිය තියෙන ක්‍රීම්ද නැති ඒවද කියලා හඳුන්වා දෙන්න හොඳයි ඊළඟ ප්‍රශ්නේ යොමු කරලා තිබෙන්නේ තක්ෂිලා ලියනාරච්චි කෑගල්න ඉඳලා මට කිසිම ආලේපනයක් භාවිතා කරන්නේ නැහැ. ඒත් මගේ සම හරිම වියලි. නයිව් හර්බ්ස් වල වියලි සමට තිබෙන ඒවා භාවිතා කරන්නද? තව මගේ වයස අවුරුදු 19 වියලි සමකට නයිව් හර්බ්ස් වල ඇලෝ ජෙල් එක සුදුසු නැතිද කියලා තමයි අහන්නේ. ඇලෝ ජෙල් එකත් සුදුසුයි. කොමාරිකා ඕනම වියලි හැමකට ගන්න පුළුවන්. නමුත් ඔබට අවුරුදු 19යි වියලි හැමක් කියන්නේ ඔබ වතුර බොන්නේත් ගොඩාක් අඩුවෙන් වෙන්නේ නැති. මොකද අවුරුදු 19 දී හැම වියලෙන්න ඕනේ නැහැ හැමක්. ලස්සනම හැමක් තියෙන කාලේ තමයි ওই වයස. ඉතින් ඒ හින්දා ඔගල ඔයා ගේ ආහාර අනුභවය ඒ කියන්නේ ගන්න කෑම පළතුරු එළවලු ජාති ඒවා අඩුවෙන් ගන්නවා වෙන්නත් පුළුවන් වතුර අඩුවෙන් බොනවා වෙන්නත් පුළුවන් ඒත් එක්කම ඔබ භාවිතා කරන්න ඕනේ ඇලෝ ෆේස් වොෂ් එකත් එක්ක වියලි හමක් කියලා සඳහන් වෙලා එනවා ඩේ ලෝෂන් සහ නයිට් ක්‍රීම් නයිව් හර්බ්ස් වල ඒ තුන පාවිච්චි කරන්න ඇලෝ ජෙල් විතරක් ගන්න නැතුව නමුත් ගොඩක් අය මේ ඇලෝ ජෙල් ගන්න ගත්තම තිසං කතරින්න කැමති නැහැ ඇලෝ ජෙල් එක ඒ තරම් හැමත හිතකරයි ඉතින් ඇලෝ ජෙල් එක ගාලා ඒ ගාන සැනින් මේක උරා ගන්නවා මූණට ඒකට උඩින් ඔයාට පුළුවන් ඩේ ලෝෂන් එකත් නයිට් ක්‍රීම් එක රාත්‍රී කාලයටත් ගන්න ඒක කමක් නැහැ මොකද අධික පෝෂණයක් ඕනේ වියලි හැමත නමුත් ඒව කරා කියලා නිකම්ම හැම හරියන්නේ නැහැ. ඔබගේ වතුර බොන එක හරියටම තියෙන්න ඕනේ. නයිෆ් ෆෑනස් කැප්සියුල් එක උදේටයි රෑටයි ගන්න මතක තියාගන්න. ඒ මොනවා කරත් ඔබ වතුර බොන්නේ නැත්නම් හරියට පළතුරු නැවුම් පළතුරු එළවලු එවැනි දේවල් ගන්න නැත්නම් හැම හරියන්නේ නැහැ. සියල්ලක්ම හරියට කරන්න ඕනේ. ඊළඟ ප්‍රශ්නේ ඔබ කරලා තිබෙන අපිට වත්සලා සෙල්වා පෙරුම මීරිගම ඉඳලා තමයි ප්‍රශ්නේ ඔබ කරලා දෙන්නේ මගේ වයස අවුරුදු 20යි මුහුණ හරියට තෙල් වෙනවා ඒ තෙල් වෙන්නේ නළලයි කම්මුල් දෙකයි නිකට හරිය විතරයි මට හරියන්නේ තෙල් සහිත සමකට ඇති ඒවාද ඒවා තියනවද ඔව් මුළු මූණම තෙල් වෙනවා නම් හොඳටම ඒ කියන්නේ මෙහෙම නිකන් අල්ලනකොටම මූණ තෙල් වෙනවා නම් තෙල් සහිත සමට තියෙන කොළපාට ෆේස් වොෂ් එක ඒ කියන්නේ ටී ට්‍රී ෆේස් වොෂ් එක නයිව් හර්බ්ස් එකේ නමින්ම ඉල්ලන්න නයිව් හර්බ්ස් ටී ට්‍රී කියලාම ඉල්ලන්න නැත්නම් වෙන ටී ට්‍රී ෆේස් වොෂ් එකක් භාවිතා කරලා ඕගලන් අපිට කම්ප්ලේන් කරනවා මූණ හරි ගියේ නැහැ කියලා ඒ තෙල් ගතිය පාලනේ උන්නේ නැහැ කියලා. ඉතින් නයිව් හර්බ්ස් කියලාම ඉල්ලන්න තෙල් සහිත සමට ඔයිලි ස්කින් කියලාම සඳහන් වෙනවා ඩේ ලෝෂන් උත් නයිට් ක්‍රීම් උත් එවැනි දේ භාවිතා කරන්න. නමුත් මතක තියාගන්න ඉංග්‍රීසි ටී අකුර මූණේ ඇඳම ඒ කියන්නේ නළල ප්‍රදේශයේ නහය දෙපස සහ නිකට විතරනම් තෙල් වෙන්නේ ඒක මිශ්‍රහමක්. නමුත් ඔබ කියලා තියෙනවා කඹුල් ප්‍රදේශෙත් තෙල් වෙනවා කියලා. ඒ හින්දා තෙල් හමක් තමයි තියෙනවා ඇත්තේ. එතකොට තෙල් සහිත සමට තියෙන දේ භාවිතා කරන්න පුළුවන්. නැත්නම් ඇලෝ ෆේස් වොෂ් එකයි ඕනම සමක් සඳහා කියන ඩේ ලෝෂන් සහ නයිට් ක්‍රීම් භාවිතා කරන්න පුළුවන් මිශ්‍රහමක් නම්. හොඳයි ඔන්න ආකාරයෙන් තමයි ඔබ පාවිච්චි කරන්න ඕනේ. එහෙම පාවිච්චි කරොත් නයිව් හර්බ්ස් වල නිෂ්පාදන පෙළක්ම තිබෙනවා. ඕනෝන හැටි පාවිච්චි කරන්න පුළුවන්. එහෙම පාවිච්චි කළොත් ඔබට අනිවාර්යයෙන්ම නිවැරදි විසඳුම් ලබා ගැනීමේ හැකියාව තිබෙනවා. ඒ නිසා මම දුරකථන අංකය මතක් කරන්න මේ දුරකථන අංකේ නැමතුමක් ලබා ගන්න කියලා ඔබ හැම දෙනාටම ආරාධනා කරනවා. නිෂ්පාදනය සම්බන්ධව දැනගන්න වගේ නිෂ්පාදන ලබා ගැනීමේ හැකියාව තියෙන 0770 103 795 0770 103 796 එහෙම නැත්නම් ආයුෆාමා ඇන් නියුට්‍රා පුංචිලික සමාගම මායිලේ ජයල කිලිනේ පිටට ගියත් ඔබට සියලු තොරතුරු දැනගැනීමේ හැකියාව තියෙන. ඒ වගේම තමයි Facebook එකට ඔබේ තොරතුරු පළ කරන ඔබේ ප්‍රශ්න යොමු කරන්න කියලාත් අපි කියන. එහෙම පළ කළොත් එහෙම අපි සූදානම් වැඩසටහනේදී ඔබේ ප්‍රශ්නෙට පිළිතුරක් ලබා දෙන්නට. කතා බහ නිමා කරන්නයි සූදානම්. කතා බහට පැමිණීම සම්බන්ධව ජ්‍යෙෂ්ඨ රූපලාවණ්‍ය ශිල්පිනි ජැකී අපොන්සෝ මහත්මියට අපේ ස්තුතිය පළ කරනවා. ස්තුතියි. ඔබ සියලු දෙනාට ආරාධනා කරන්නේ දිගටම TV දරණත් එක්ක.